ඔයාගේ මොටිවේෂනල් වීඩියෝස් ගැන දැන් හැමෝම කතා වෙනව නේද? අන්තිම රීල් එකට දැන් 2 මිලියන් views තියෙනවා. ඉතින් හරිම සතුටුයි. ඒකට මගේ කන්ටෙන්ට් එකයි අයියාගේ ඔඩියෝ වීඩියෝ ක්වොලිටි එකයි ඔක්කොම බලපානවා. අපේ මේ ස්ටුඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? මේ එන්වයරන්මන්ට් එකයි මේ ඔක්කොම හරි, කියන්නේ මේ වැඩේට හොඳට සූට් වෙනවා කියලා මම හිතනවා. වැඩේ රිලැක්ස් එකේ ලස්සනට ක්වොලිටි එකට කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක හොඳ තැනක්. අනිත් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලටත් අපේ මේ ස්ටුඩියෝ එක රෙකමන්ඩ් කරනවද? අනිවාර්යෙන් රෙකමන්ඩ් කරනවා. මං කලින් කිව්වා වගේ එච්චර වීව්ස් එන්න කන්ටෙන්ට් එක වගේම ඔඩියෝ ක්වොලිටි එක වීඩියෝ ක්වොලිටි එක ඔක්කොම බලපානවා. ඉතින් අනිවාර්යෙන් රෙකමන්ඩ් කරනවා මේ තැන. ක්ලාස් එකක් ප්‍රොමෝට් කරගන්නද කැමති ඕනම දෙයක් කරගන්න, ඒ විදිහේ නිර්මාණාත්මක දෙයක් කරගන්න අනිවාර්යෙන් රෙකමන්ඩ් කරනවා. ජායල අපි ඉන්නේ. ඔයාට මෙතනට එන්න දුර වැඩිද? පහසුයි මං හිතන්නේ. අර නැහැ කොළඹ ඉඳන් ලොකු දුරක් නැහැ නේ ඉතින් පහසු තැනක් හොඳ වැඩක්.